සුබ දවසක් වේවා ඔබට. මේ තියෙන්නේ සූරෙක් කෝසන් නැත්තම් සෝලර් ෂෙල් මේක මේ ඔන්ලයින් ගෙනාගත්තු එකක්. පෙන්නන්න කොහොමද මොකක්ද කියලා මේ විදිහට පැක් කරලා ඉන්නේ. ඒකෙන් අපි අරන් බලමු කොහොමද මොකද්ද සූර්ය ෂෙල් නැත්තම් සෝලර් ෂෙල් නැත්තම් සූර්ය කෝස කියන්නේ කියලා. මේකෙන් මම කොටසක් කැදුවා පැස්සුවා. මේ තියෙන්නේ ෂෙල් එකක්. ඒ වගේම කැඩෙන සුළු. හරිම සියුම් කැඩෙනවා. එමෙ ඇල්ලුවොත් එහෙම මේ පපඩම් වලටත් වඩා බොහොම පහසුවෙන් කැඩෙනවා. ඇල්ලුවොත් කඩලා ගියා තද වෙන්න. මේකේ ඉන්නේ දෙපැත්තක් තියෙනවා. මේ පැත්ත තමයි ධන. මේ ෂෙල් එකේ මේ පැත්තේ හැම ෂෙල් එකම යට එන්නේ ධන. මේ ලයින් එක තමයි අපි මේක ධන. මේ පැත්ත ඍණ. මේ තියෙන්නේ ඍණ පැත්ත. සමහර ඒවල ධන මේ පැත්තේ එනවා, මේ පැත්ත ඍණ වෙනවා. එතකොට මාක් කරලා තියෙනවා. මෙතන පොඩියට උල තියෙනවා. යන දිශාව ගලන්න. එතකොට යට පාස්සන්නේ නැහැ. උඩින් දිගට පාස්සන්නේ. වැඩි හරියක් තියෙන්නේ මේ විදිහට යට ධන උඩ ඍණ විදිහට. මේ තියෙන්නේ පාස්සපු ෂෙල් දෙකක්. මේ විදිහට මේ තියෙන්නේ යට පාස්සලා මේ විදිහට යට පැත්තෙන් පැස්සුවා ධන. ඊළඟට මේක උඩ පැත්තේ මේ ෂෙල් එකට පාස්සන්න මේ විදිහට. මේවා පාස්සගෙන යන්න ඕන මේ තියෙන ඉරිදිගේ. එතකොට සමහර ෂෙල් වර්ග එනවා. මේකේ තියෙන්නේ මේ විදිහේ ඉරි දෙකයි. එතකොට පහසුයි පාස්සන්න දෙකයි තියෙන්නේ මේ විදිහේ ඉරි. සමහර ඒවල තියෙනවා මේ වගේ තුනක්. මේකේ තියෙනවා ඉරි පහක්. දැන් පහම පාස්සන්න ඕන මේ විදිහට තියෙනවා වෙනම පටි ගණ්ඩ. ඒ පටි අරගෙන මේ විදිහට පාස්සන්න ඕනේ. මේ තියෙන්නේ ඒ පාස්සලා. එතකොට මේක විදුලිය ප්‍රමාණය වෙන්නේ වෝල්ට් භාගයක්. එතකොට මේකේ ඇම්පියර් ප්‍රමාණය වෙන්නේ එන කරන්ට් එක ප්‍රමාණය වෙන්නේ සෙන්ටිමීටරයකට 25 35 වගේ අතර 28 35 අතර විතර කියන්නේ. ඉතින් ඒ වුණාට එතකොට දාල වශයෙන් අපිට මිලි ඇම්පියර් 30ක් විතර ගන්න පුළුවන්. මිලි ඇම්පියර් 28යි 35 අතර තමයි මේක සෙන්ටිමීටරයක වර්ග සෙන්ටිමීටරයකින් නිපදවන විදුලිය. ඒතර මේකකින් මේකේ තියෙන සෙන්ටිමීටර් ප්‍රමාණයට අනුව සාමාන්‍යයෙන් මේක අඟල් 6ක එකක්. වැඩි හරියක් ඉන්නේ අඟල් 6 වගේ ප්‍රමාණි. එතකොට බොහෝ වෙලාවට ඔබ දකිනවා පැනල් පාස්සලා තියෙනවා. පැනල් එකකට මේ වගේ 36ක් නැත්නම් 72ක් දානවා. 36ක් දැම්මොත් වෝල්ට් 18ක් වෙනවා. වෝල්ට් 18න් බැටරි charge එකට දෙනවා වෝල්ට් 18ක්වත් දෙන්න ඕන. හැමතිස්සෙම වෝල්ට් 18 මේකෙන් නිපද වෙන්නේ නැහැ. මොකද තද අවුවට විතරයි. හරියට කෙලින් අවුව වැටුනොත් වෝල්ට් 18ක් නිපද වෙනවා. ඊට වැඩිත් වෙනවා සමහර විට. හැබැයි අනිත් වෙලාවට මද අවුව වෙලාවට වෝල්ට් 10 12 ඒ විදිහේ නිපද වෙන්නේ. ඒක හන්දා වෝල්ට් 12 බැටරිය charge කරන්න අඩු ගානේ 14කට වඩා වැඩි විදුලියක් දෙන්න ඕන. ඒක හන්දා 36ක් කැලි 36ක් මේ වගේ පාස ගන්න ඕන. පැනල හදා ගන්න ඕන. වෝල්ට් 12 බැටරියකට දෙන්න අඩුම වශයෙන්. උගාක් වෙලාවට අපි දකින්නේ පැනල් තියෙනවා හදලා 72කට කැලි 32 72 ඒ විදිහට එන්නේ. එතකොට මේක
දවල් කාලේ හොඳට අවු වැටෙනකොට තමයි විදුලිය ගන්න පුළුවන්. අනිත් වෙලාවට එහෙම තද විදුලියක් ලැබෙන්නේ නැහැ. ඒක නිසා හොඳට එළි මහන්න තියෙන ආලෝකය තියෙන තැනක පැනල් එක හයි කර ගන්න ඕන දවසේ වැඩි කාලයක් විදුලිය එන විදිහට. ඒ විදිහටයි මේක තියෙන්නේ. මෙතන තියෙන්නේ කෑලි ගොඩක් මේකට තියෙන්නේ. මේවා එකින් එක වශයෙන් අරගෙන පාස්සල තමයි පැනල් හදලා තියෙන්නේ. ඔබට පුළුවන් ඔන්ලයින් ගෙන්නගෙන පාස්ස ගන්න. මේක මම ගෙනල්ලා පැනල් හදාගෙන යන අතරේ මතක් කළා මේ පෙන්නුවේ කොහොමද ෂෙල් එකක් කොහොමද මොකද්ද කියන එක. මේක බොහොම සියුම් ප්‍රවේශමෙන් පරිහරණය කරන්න ඕන, කැඩෙනවා. ඒක නිසා බොහොම ආරක්ෂිතව ගෙන්නකොටත් පැක් කරලා මේක එන්නේ. මේ විදිහේ ආරක්ෂිතව අසුරලා තියෙන්නේ. මේ තියෙන්නේ ටැබින් වයර්. මේවා තමයි අපි මේ පාස්සන්ට ගන්නේ. මේ වයර් එකේ එක ප්‍රමාණ තියෙනවා. Tamanට ඕන ප්‍රමාණයක් ඕඩර් කරලා ගන්න ඕන. මේකේ මේ ඉර පාස්සන්නේ මේකෙන්. මේක ඊයම් ප්‍රමාණයක් තියෙනවා. ඒ වුණාට ඒක නම් මට නම් මදි. තව ඊයම් පොඩ්ඩක් මේකට ගාලා තමයි තියලා මෙහෙම බවුත් එකෙන් තියලා බවුත් එකෙන් අදගෙන යන්න තියෙන්නේ. එතකොට මේ පොඩ්ඩක් ගන්නකොට මේ විදිය පොඩ්ඩක් මේකට එනවා. මේ ගොඩක් ගන්නකොට මේ විදියේ රෝලක් හම්බ වෙනවා. රෝලක් එනවා. මේ තියෙන්නේ එකේ මේ තියෙන්නේ ටැබින් වයර් රෝල පටිය. මේක පටියක්. හැමදේම වෙන දෙයක් පාසන්න බෑ අපිට. මේක තමයි ලස්සනට මේකට අල්ලගන්නේ. හොඳට ලස්සනට අල්ල ගන්නවා පහසුවෙන්. මේක මේ කැඩලා තියෙන්නේ. ඒක මම අයින් කරලා තියෙන්නේ. මේ විදිහේ සියුම් පොඩ්ඩ වර්ධනට කැඩෙනවා. ඒක නිසා ප්‍රවේශමෙන් මේවා අල්ලන්න ඕනේ. මේ කැල්ල අතට ආවා. මේ විදිහට. මේ තියෙන්නේ කැඩිච්ච කැල්ලක්. මේක මම වපරණයි මම කලින් වසර ගානකට කලින් පාසපු එක කැඩෙනවා. බොහොම සියුම් මේවා. පේන්නේ නැති ගානට තුනී මේකක් තියෙන්නේ. කුඩු හැලෙනවා. ඒක නිසා මේක පරිහරණයේදී පාසනකට පරිස්සමින් පාස ගන්න ඕනේ. මේකේ තියෙන විශේෂත්වය ඒක තමයි ප්‍රවේශම් වෙන්න ඕනේ. දැන් අලුතෙන් නිර්මාණය වෙලා තියෙනවා නැමෙන එකක්, ෆ්ලෙක්සිබල් ඕන විදිහට නැමෙන කඩදාසි වගේ නැමෙන එකක්. තාම මේක වෙළඳ පොලේ නෑ මම හිතන්නේ. දැන්ට තියෙන වර්ග ඔක්කොම මේ විදිහට කැලි කැඩෙනවා. ප්‍රවේශමෙන් පරිහරණය කරන්න ඕනේ. එතකොට ඔබට යම්කිසි අවබෝධයක් ලැබෙන්නේ නැති සෝලර් සෙල් කියන්නේ මොනවද කියලා, සූර්යකෝෂ කියන්නේ මොනවද කියලා යම්කිසි අවබෝධයක් ලැබෙන්නේ නැති. ඒකයි මම මේ ඊළඟට මම ඉදිරිපත් කරනවා කොහොමද පාස්සන්නේ. ඒව ටික ඉදිරියේදී පෙන්වන්න යනවා. එතෙක් ඔබට ස්තුතියි. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා වීඩියෝ එකට like එකක් දාන්න. Thank you.